ඔයගොල්ලෝ හැමෝම දන්නවා ජූනි 5 වෙනිදා මාළඹේ සයිටම් කැම්පස් එකේ Geek Up Live event එක තිබුණා කියලා. ඔයගොල්ලෝ Facebook එකට ගිහිල්ලා #GeekUpLive කියලා සර්ච් කරලා බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ කොච්චර සාර්ථකව මේ ඉවෙන්ට් එක තියන්න අපිට පුළුවන් වුණාද කියන එක ගැන. ඒ වගේම චනුක්ස් හදලා තියෙන බොහොම සවිස්තරාත්මක වීඩියෝ එකක් මේ ඉවෙන්ට් එකේ වෙච්ච හැම දෙයක් ගැනම විස්තර කරලා. එයාගේ චැනල් එකට ගියොත් එහෙම ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වීඩියෝ එක බැලුවොත් එහෙම මේ ඉවෙන්ට් එකේ වෙච්ච දේවල් ගැන සෑහෙන හොඳ අදහසක් ලබා ගන්නත් ඔයගොල්ලන්ට පුළුවන් වෙයි. මේ ඉවෙන්ට් එකේ අපි ඇඳන් හිටපු ටී-ෂර්ට් අපිට ලබා දුන්නේ ඔන්ලයින් ටී මාර්ට් එකෙන්. ඉතින් මේ ඉවෙන්ට් එකෙන් පස්සේ ඔන්ලයින් ටී මාර්ට් එකේ Facebook page එකට ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මැසේජ් කරලා තිබුණා මේ වගේ ටී-ෂර්ට් එකක් ඔයගොල්ලන්ටත් ගන්න පුළුවන්ද කියලා අහලා. ඉතින් ඒ හින්දාම අපි හිතුවා මේක ව්‍යාපාරයක් කරගන්න නැතුව පොඩ්ඩක් වෙනස් විදිය වැඩක් කරන්න. ඔන්ලයින් ටී මාර්ට් එකෙන් අපිට පොරොන්දු වෙලා තියෙනවා මේ Geek Up Live T-shirt විකුණලා ලැබෙන ලාභය සම්පූර්ණයෙන්ම චැරිටි ෆන්ඩ් එකකට යොදවන්න. එතකොට අපිට අනාගතයේදී ඒ සල්ලි පාවිච්චි කරන්න පුළුවන් YouTube video හදන කට්ටියට උදව් කරන්න, මේ වගේ තව ඉවෙන්ට්ස් ඕගනයිස් කරන්න, ඒ වගේම විද්‍යාව හා තාක්ෂණය වේදේ සම්බන්ධ තව ප්‍රොජෙක්ට්ස් ගොඩාක් කරන්න. ඉතින් ඔයත් කැමති නම් Geek Up Live T-shirt එකක් ගන්න දැන්ම යන්න ඔන්ලයින් ටී මාර්ට් එකේ Facebook page එකට ගිහිල්ලා මැසේජ් එකක් දාන්න Geek Up Live T-shirt එකක් ගන්නවා කැමති කියලා. මේ ටී-ෂර්ට් එක සුදු පාටින් විතරක් නෙමෙයි කළු පාටින් ගන්නත් ඔයාට පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට ඕඩර් කරන ටී-ෂර්ට් වල සම්පූර්ණ ලාභයම YouTube video සම්බන්ධ, ඒ වගේම විද්‍යාව හා තාක්ෂණය සම්බන්ධ ව්‍යාපෘතිවල අනාගතයේදී ආයෝජනය වෙයි. ඉතින් මේ Geek Up Live වගේ ඉවෙන්ට්ස් අනාගතයේදීත් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ YouTube video හදලා අපි ලබාගත්තු අත්දැකීම ඕගොල්ලොත් එක්ක තව තවත් බෙදා ගන්න අපි බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ වගේම Google Live Hangout එකක් කරන්නත් අපේ පොඩි අදහසක් තියෙනවා. මේ හැම දෙයක් ගැන විස්තර ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් geekup.lk කියන වෙබ්සයිට් එකට ගියොත්, එහෙම නැත්නම් geekup.lk Facebook page එකට ගියොත්. ඒ වගේම Geek Up Live event එකේදී මම ඕගොල්ලන්ට පොරොන්දු වුණා Tech Track Show එකෙන් සතියට එක වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ලබා දෙනවා කියලා. ඉතින් ඒ පොරොන්දුව ඒ විදිහටම ආරක්ෂා කරන්න මම උත්සාහ කරනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මාත් එක්ක සුපුරුදු විදිහටම සම්බන්ධ වෙන්න පුළුවන් Facebook එකෙන්, Twitter එකෙන්, වගේම Google Plus වලින්. විද්‍යාව හා තාක්ෂණය වේදේ ගැන ඉන්ටරෙස්ටිං වීඩියෝස් බලන්න කැමති නම් දැන්මම යන්න youtube.com/techtrackshow කියන URL එකට ගිහින් subscribe කරන්න අපේ channel එකට.